සුබ දවසක් කියලා පිළිගන්නවා සේල් හෝම්ලෑන්ඩ් YouTube channel එකට. අද අපි අරගෙන ආවේ නුවර උඩුදුම්බර නගරය ආසන්නයේ පිහිටා තියෙන නිවසක්. පර්චස් 10ක් තියෙනවා. නිවසේ කාමර 3ක්, සාලය, කුස්සිය තියෙනවා. උල්පත් ජලය සහ විදුලිය තියෙනවා. නගරයට මීටර 250ක් තියෙනවා. පාසලට මීටර 200යි. ස්වභාවික විපත් කිසිවක් නොමැති බව තමයි සඳහන් කළේ. මෙහි මිල ලක්ෂ 30ක් කියලා තමයි පැවසුවේ. වැඩි විස්තර දැන ගැනීමට දුරකථන ඇමතුමක් ලබා ගන්න. මෙම නිවස තියෙන්නේ අනුරාධපුර මාතලේ හන්දිය සමගිපුර ප්‍රදේශයේ. කාමර 3ක් තියෙනවා. බාත්රූම් එකක් තියෙනවා. ඒ වගේම පර්චස් 23ක් තියෙනවා. මෙහි මිල ලක්ෂ 40ක් කියලා තමයි පැවසුවේ. මිලෙහි වෙනසක් සිදු නොකරන බවත් පැවසුවා. වැඩි විස්තර දැන ගැනීමට දුරකථන ඇමතුමක් ලබා ගන්න. මෙම නිවස තියෙන්නේ මීගමුව කුරුණෑගල ප්‍රධාන බස් මාර්ගයට මීටර 450ක් දුරින්. මෙහි මිල ලක්ෂ 31.50ක් කියලා තමයි පැවසුවේ. කාමර 3ක්, සාලය, කුස්සිය, නාන කාමරය, ටොයිලට් තියෙනවා. පන්නල නගරයට කිලෝමීටර් 4.900ක් තියෙනවා. ගිරිඋල්ල නගරයට කිලෝමීටර් 7.400ක් තියෙනවා. අඩි 20 12 ප්‍රවේශ මාර්ග තියෙනවා. නල ජලය සහ උල්පත් ජලය තියෙනවා. විදුලිය තියෙනවා. සින්නක්කර ඔප්පු තමයි තියෙන්නේ. වැඩිදුර විස්තර දැන ගැනීමට දුරකථන ඇමතුමක් ලබා ගන්න.